ආයුබෝවන්, ඔබ එකතු වෙන්නේ මෙතෝරියන් ඔඩියෝ ස්ටෝරීස් YouTube නාලිකාව සමගින්. අපි දැන් මේ ඉන්නේ CN Audio Cast මැදිරිය තුළ. ඔබට මෙතෝරියන් ඔඩියෝ ස්ටෝරීස් නාලිකාවෙන් රස විඳින්න පුළුවන් වික්ටෝරියානු යුගය සහ ඊට පෙර යුගවලත් ඊට පසු යුගවලත් නවකතා සහ කෙටි කතා නාට්‍යමය ආකාරයේ ඔඩියෝ ස්ටෝරීස් විදියට. අද සිට මෙතෝරියන් ඔඩියෝ ස්ටෝරීස් නාලිකාවේ කණ්ඩායම ඔබ වෙනුවෙන් ඉතාමත් ආකර්ෂණීය ඔඩියෝ ස්ටෝරීස් ලබා දෙන්න ගොඩාක් මහන්සි වෙනවා. එකතු වෙලා ඉන්න මෙතෝරියන් ඔඩියෝ ස්ටෝරීස් YouTube නාලිකාව සමගින් ඔබට සුවදායී ජීවිතයක්. අදින් හරියටම වසර 150කට පෙර එනම් 1876 මාර්තු 10 වෙනිදා ලෝක ඉතිහාසය සම්පූර්ණයෙන්ම වෙනස් වුණා. ලෝකයේ ප්‍රථම වතාවට මිනිස් කටහඬක් තඹ කම්බියක් දිගේ සාර්ථකව සම්ප්‍රේෂණය වුණේ අද වැනි දිනයකයි. එදා ඇලෙක්සැන්ඩර් ග්‍රැහම් බෙල්ගේ ඒ බොඳ වුණු කටහඬින් ආරම්භ වූ ගමන අද වන විට අතිශය පැහැදිලි සිනමාත්මක ශ්‍රව්‍ය කලාවක් දක්වා විස්මිත අන්දමින් දියුණු වී තිබෙනවා. වසර 150ක් පුරාවට ශබ්දයේ තාක්ෂණයේ ලැබූ ඒ දැවැන්ත පෙරළියට උපහාරයක් ලෙසයි අපේ හඬත් නවීන තාක්ෂණය මුසු කරමින් අද වැනි සුවිශේෂී දිනයක ඔබ වෙත සමීප කිරීමට මෙතෝරියන් ඔඩියෝ ස්ටෝරීස් ආරම්භ කරන්නේ. වික්ටෝරියානු යුගය සහ අතීතයේ ලියවුණු අමරණීය අභිරහස් නවකතා සහ කෙටිකතා ඉතාමත් තාත්වික සිනමාත්මක ශ්‍රව්‍ය නාට්‍ය ලෙස මෙතැන් පටන් ඔබේ දෙසවනට ගෙනීමට අපි සූදානම්. අපගේ ප්‍රථම අභිරහස් දිගහැරුම මේ සිකුරාදා මාර්තු 13 වැනිදා ඔබ වෙත ගෙන එනවා. එතෙක් අප හා එක්වන්න. Fled by the heart, seen by the ears. The art of cinematic audio drama. Stay tuned with Methorian Audio Stories.